ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන වයින් එකක් ඕපන් කරන්න යද්දි ගොඩක් අයට වෙන අත්වැරදීමක් වයින් කෝක් එක වයින් එක ඇතුලේ කැඩිලා යාම. මෙතෙන්දි ප්‍රධානම ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලෝගේ මූණේ තියෙන ඉමෝෂන්ස් වෙනස් කරන්නේ නැතුව ඔයගොල්ලෝගේ ඉරියව් ගෙස්ට් අඳුන ගන්න නොදෙන්න ඒගොල්ලොත් එක්ක සරලවම හිනා වෙලා ඒගොල්ලන්ට ඇපොලොජයිස් කරලා මෙහෙම වැරැද්දක් මගේ අතින් වුණා, නමුත් මම මේක ෆික්ස් කරනවා කියලා ඔයගොල්ලෝ ඊළඟට කරන්න තියෙන ස්ටෙප්ස් ටික තමයි මේ ඔයගොල්ලන්ට පේන්නේ. වයින් බොටල් එක පැත්තට හරවලා හරි මැදට ස්ක්‍රූ එක තියලා ක්ලොක් වයිස් ස්ක්‍රූ කරන්න. මෙතෙන්දී ඔයගොල්ලන්ගේ ඇඟේ තියෙන සම්පූර්ණ වේට් එක මේකට යොදන්නේ නැතුව බොහොම සියුම්ව කෝක් එක ඉතුරු ටිකත් ඇතුළට කැඩිලා යන්නේ නැති වෙන්න හිමීට ස්ක්‍රූ කරලා ස්ක්‍රූ එකේ යවද්දී ඔයගොල්ලෝ බලන්න ඕන මේ කෝක් එක ඉතුරු වෙලා තියෙන ප්‍රමාණයට වඩා තව සෙන්ටිමීටරයක් ඇතුළට යවලා හිමීට ඔයගොල්ලෝගේ සම්පූර්ණම අත යොදාගෙන මේක හිමීට එළියට ඇදලා ගන්න. මේක බොහොම සරල දෙයක්. මේ වැරැද්ද කරන එකම කෙනාත් ඔයා නොවන බව දැනගෙන මේක ජය ගන්න. Cheers guys.